LTTE නායක ප්‍රභාකරන්ගේ පුතාගේ නමට තිබූ චාල්ස් ඇන්තනී බලකායේ අනදින්නා ලෙස කටයුතු කළ ශිවමූර්ති කනපතිපිල්ලේ හෙවත් නගුලන් ඊයේ අතරඟුරුගෙන තිබුණේ යාපනයේ කෝපායි ප්‍රදේශයේදී. ඒ ත්‍රස්ත විමර්ශන ඒකකයට ලද තොරතුරුකට අනුවයි. අදාළ තොරතුරු ත්‍රස්ත විමර්ශන ඒකකයට ලබා දී ඇත්තේ පසුගියදා අතරඟුරුගත් හිටපු මඩකලපුව LTTE නායක රාම් නැමැත්තයි. පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා පැවසුවේ නගුලන් නැමැති හිටපු LTTE නායකයා ත්‍රස්ත විමර්ශන ඒකකයේ රඳවාගෙන ප්‍රශ්න කරන බවයි.